හායි යාලුවනේ කොහොමද ඔයාලට ඔන්න අද මම හදන්න යන්නේ වෙනස්ම විදිහක අතුරු පසක් එහෙනම් යන් අපි හදන්න මුලින්ම මාව සබස්ක්‍රයිබ් කරලා නැත්නම් මාව සබස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරගෙනම යන් එහෙනම් මුලින්ම බෝල් එකක් අරගෙන ඒකට පාම්පිටි ග්‍රෑම් 100ක් දාගන්න ඒකටම කිරිපිටි මේස හැන්දක් සීනි මේස හැඳි දෙකක් වැනිලා තේ හැන්ද ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 150ක් දාගෙන ඒක හොඳට මිශ්‍ර කරගන්න ඊට පස්සේ අපේ මිශ්‍රණයට ලුණු ස්වල්පයකුත් එකතු කරගෙන ඒකත් හොඳට කලවම් කරගන්න පෑන් එකක් අරගෙන බටර් චුට්ටක් දාලා ඒක හොඳට රත් කරගන්න ඊට පස්සේ ඒකට අපි හදාගත්ත මිශ්‍රණයෙන් ටිකක් දාලා මෙන්න මේ විදිහට ලස්සන පෑන් කේක් පහක් වගේ හදාගන්න ඔයාලා මිශ්‍රණයෙන් භාගයක් වැනිලා සුදු පාටට පෑන් කේක් හදලා ඉතුරු භාගය වෙන් කරලා තියන්න මිශ්‍රණයේ ඉතිරි භාගයට චොකලට් පවුඩර් මේස හැඳි දෙකක් සීනි මේස හැන්දක් දාගෙන ඒකත් හොඳට කලවම් කරගන්න කලින් වගේම මේ මිශ්‍රණයනුත් පෑන් කේක් පහක් වගේ හදාගන්න ඊට පස්සේ අපි හදාගත්ත පෑන් කේක් ටික මෙන්න මේ විදිහට ලස්සනට ඉටිකොලයක් උඩින් තියාගන්න ඊට පස්සේ ඔයාලා කැමති අයිස්ක්‍රීම් එකක් අරගෙන මෙන්න මේ විදිහට ලේයර් එකක් හිටින විදිහට අයිස්ක්‍රීම් ටිකක් තියාගන්න ඊට පස්සේ මම මේ කරනවා වගේ හිමීට කෙලවරක ඉඳගෙන රවුමට රෝල් එකක් වගේ හිටින්න මේ වගේ උතාගන්න ඉටිකොලේ දෙපැත්තට හොඳ ගැටයක් දාගෙන මේක හොඳට කූල් කරගන්න අපි හදාගත්ත රෝල් එක කූල්ලන්න තියලා එතකල් වාජනයකට වතුර ටිකක් දාලා ඒක හොඳට රත්වෙන්න තියන්න ඊට පස්සේ වෙනම පොඩි බෝල්ල එකක් අරගෙන ඒකට චොකලට් ග්‍රෑම් 50ක් දාගෙන ඒකට බටර් ගෑම් පහකුත් දාලා කලින් අපි රත්වෙන්න තිබ වතුර එක ඇතුළට තියලා ඩබල් බොයිල් කරගන්න අලුතින් බෝල්ල එකක් අරගෙන ඒකට අයිසින් ෂුගර් මේස තුනක් දාගෙන ඒකට බටර් මේස හැඳි දෙකකුත් දාගෙන ඒක හොඳට කලවම් කරගන්න
කලින් ඩබල් බොයිල්ලන්න තිබ අපේ චොකලට් එකට ෆෙස්මිල් ග්‍රමිල්ලීට 10 දාලා හොඳට කලවන් කරගන්න. කලින් ඩාක් චොකලට් එකට කරාවගේම වයිට් චොකලට් ග්‍රෑම් 50ක් අරගෙන ඒකට බටර් ගෑම් 5ක් ෆෙස්මිල් මිල්ලීට 10ක් දාලා ඒකත් ඩබල් බොයිල් කරගන්න. කලින් අපි හදාගත බටායිසින් එක දෙකට බෙදලා එක කොටසකට චොකලට් පවුඩර් තේ හැඳි දෙකක් එකතු කරලා ඒකත් හොඳට කලවම් කරගන්න. කූලෙන්න්න තිබ්බ අපේ රෝල්ල එක එලියට අරගෙන මෙන්න මේ විදිහට ඉටිකොල හිමිට අයින් කරගෙන ප්ලේට් එක මෙන්න මේ විදිහට තියාගන්න. මෙන්න මේ විදිහට මම කරනවාගේම චොකලට් සෝස් එක වයි චොකලට් සෝස් එක චොකලට් අයිසින් දාගෙන කැෂුනට්ටිකුත් අපි හීනයට කපලා උඩිට දාගෙන කාලා රසයිදි කියලා මට කියන්න. එහෙනම් මම ආයේ අලුත් කෑමක් කරගෙන එන්න. බයි මව සබස්ක්‍රයිබ් කරලා නැතිනම් සබස්ක්‍රයිබ් කරගෙනම යන්න ඔයාලා.